යාළුවනේ ඔයාලා අයිබෝවන් කියලා පිළිගන්නවා ඊටෙක් අපේ YouTube channel එකට. අද අපි වීඩියෝ එක කරන්නේ WhatsApp එක ගැන. දැන් ඔයාලා ගොඩ දෙනෙක් දන්නවා මේ WhatsApp එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයාලා කොහොමද ලෝකේ ඕනම රටක තියෙන WhatsApp group එකකට join වෙන්නේ කියලා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මම මේ පල්ලෙහා වීඩියෝ එකකින් දාලා තියෙනවා description එකේ මේ link එකක්. ඒ link එකට ගිහිල්ලා ක්ලික් කරලා ගිහිල්ලා ඔයාලා වෙබ්සයිට් එකට යන්න ඕන. ඒ වෙබ්සයිට් එක තමයි group so කියන වෙබ්සයිට් එක. ඔයාලට මේ දැන් ඩිස්ප්ලේ එකේ පේනවා ඇති මේ වෙබ්සයිට් එකට මම ගිහිල්ලා ඉන්නේ. ඊට පස්සේ මේ වෙබ්සයිට් එකේ තියෙනවා ඔයාලට කැමති කැටගරි එකක්. ඒ කියන්නේ ඔයාලා මොන වගේ group එකකටද join වෙන්න කැමති. ඊට පස්සේ ඔයාලට ඒකේ කැටගරි එකෙන් ඒ කැමති group එකක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා කැමති රට ඒ කියන්නේ ඒ කැටගරි එකෙන් තියෙන වීඩියෝ එක කියන්නේ group එක තියෙන රට තෝරන්න පුළුවන්. ඊට පස්සේ ඒ group එක මොන language එකකින්ද ඔයාලට ඕන ඒ කැටගරි එක තෝරලා ඔයාලට search කරපුවාම ඔයාලට ඕන කරන group ටිකේ පල්ලෙහාට වැටෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ කැමති group එක select කරලා ගිහලා join වෙන්න. යාළුවනේ මම දැන් ඔයාලට මේ එක group එකකට ගිහලා පෙන්නන්නම් කොහොමද මේ group එකකට join වෙන්නේ කියලා. මෙහෙම group එකක් තෝරලා select කරද්දි මේ ටැබ් එකක් ඕපන් වෙනවා අලුතෙන්. මේ ආයෙ ජොයින් වුණාම මෙහෙම යාළුවනේ මේ group මේ වෙබ්සයිට් එකේ මේක තමයි මේ ටැබ් දෙක තුනක් ඕපන් වෙනවා group එකකට ජොයින් වෙන්න කලින්. ඊට පස්සේ මේ අපි ජොයින් වුණාම ඔයාලට පේන්නේ නැති මේ group එක ඇවිල්ලා තියෙන්නේ දැන්. අපිට තියෙන්නේ join chat කියන තැන ගිහලා join වෙන්න. මේ WhatsApp එක use කරන්නේ මේ මගේ machine එකට WhatsApp PC app එක download කරලා එතකොට WhatsApp එක use කරන්න ලේසි. මේ මම ඔයාලට කියන්නම් මේ කොහොමද මේ WhatsApp PC app එක download කරගන්නේ කියලා. මගේ පල්ලෙහා මේ වීඩියෝ එකට description එකේ මම දාලා තියෙනවා link එක. ඔයාලට ඒකෙන් ගිහිල්ලා WhatsApp PC app එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා PC app එක download කරාට පස්සේ ඔයාලා machine එකට install කරගන්න. install කරගත්තා පස්සේ ඔයාලට පේනවා ඇති මේ QR මේ ඔයාලට තියෙන්නේ ඊට පස්සේ ඔයාලගේ phone එකේ තියෙන WhatsApp app එකේ ඔයාලට පේනවා ඇති මේ search button එකට එහා පැත්තේ තියෙන ඉරි තුනක් වගේ icon එකක්. ඊට පස්සේ එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති එතන තියෙනවා WhatsApp web කියලා. ඒක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් QR code එක scan කරගන්න. ඔයාලට තියෙන QR code එක scan කරගන්න. scan කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති display එකේ ඔයාගේ machine එකේ display එකේ දැන් WhatsApp app එක පෙන්නන ඔයාගේ phone එකේ තියෙන මේ category ඔක්කොම ටික දැන් ඔයාගේ app එකේ තියෙන මේ machine එකේ app එකේ තියෙනවා. ඔයාලට දැන් ලේසියෙන්ම මේ තියෙන group වලට join වෙන්න පුළුවන් මේ විදිහෙන්. වගේම phone එකට වැඩිය පොඩ්ඩක් machine එකේ මේ වැඩ කරන එක ලේසි. එහෙනම් යාළුවනේ මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් යම්කිසි දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, ඒ වගේම share කරන්න. මොකක් හරි මේ ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන්ම answer එකක් දාන්නම්. එහෙනම් යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.